අර්ථ සංරක්ෂණතා වේශයෙන් වංචක මත්සරය. අමාරුවෙන් සපයනා වූ ධනය අකාරණ එහි වියදම් කොට නැති කර නොගෙන ආරක්ෂා කරගත යුතුය. එසේ නොකරන්නා හට දිළිඳු බවින් නොමිදිය හැකිය. ධනය සැපයිය යුත්තේද ආරක්ෂා කළ යුත්තේද වුවමනා දෙයට වියදම් කරනු පිණිසය. වුවමනා තැනදී ද වියදම් නොකරන්නා වූ තැනැත්තාට ධනයෙන් අනර්ථයක් මිස අර්ථයක් නැත. ධනය වියදම් කළ යුතු තැනදී ද සමහර විට මසුරාගේ සන්තානයෙහි ඒ මසුරු බව අර්ථ සංරක්ෂණතා වේශයෙන් පහළ වේ. එයට රැවටුණ මසුරා වියදම් කළ යුතු තැනදී ධනය රැක් නැත ගොස් සමහර විට මහත් දුක් කරදරවලට ද පැමිණෙන්නේය. සමහර විට ස්වල්පයක් රැක ගන්නට යාමෙන් සියල්ලම ද නැසෙන්නේය. විජය දානතා වේශයෙන් වංචක මත්සරය. දන් දිය යුතු අවස්ථාව පැමිණි කල්හි මසුරාගේ සන්තානයෙහි විජය දානතා වේශයෙන් ඒ මසුරු බව පහළ වන්නේය. එයට රැවටුණා වූ මසුරා ප්‍රතිග්‍රාහකයන්ගේ සිල් සොයන්නට වන්නේය. දුකසේ සපයා ගත් මේ ධනය අස්පානයේදී වියදම් නොකළ යුතුය. දෙතොත් දිය යුත්තේ ධනය මහත් කල වන සැටියටය. සිල්වතකුම සොයා ඔහුට දෙනු මිස අනෙකකුට මේ ධනය නොදිය යුතුය. ඒ අවස්ථාව ඉක්මවන්නේය. ඔහුගේ දීමත් එයින්ම කෙළවර වන්නේය. පරාර්ථකාමතා වේශයෙන් වංචක මත්සරය. දුගියෙකු යදියෙකු මගියෙකු කිසිවක් ලබා ගනු සඳහා මසුරා වෙත පැමිණි කල්හි සමහර විට පරාර්ථකාමතා වේශයෙන් ඔහුගේ සිත්හි මත්සරය පහළ වේ. එයින් වංචිත වූයේ නිකම් දී පුරුදු කළ කල්හි මෙතෙම වඩා අලසයෙක් වී හොඳටම කාලකණ්ණියෙක් වන්නේය. දීම මොහුට කරන අපරාධයක්ය. මොහුට කරන්නට තිබෙන එකම යහපත නම් නොදීමමය යැයි සිතා යදියාට අර්ථයක් සිදු කිරීමේ ආකාරයෙන් කිසිවක් නොදෙන්නේය..